මාසක පමණ පාඩුවක් විඳ දරා ගැනීමට සිදු වන අවසන් පන්දු වාරය ප්‍රසන්න රුවන් කුමාර කැඳවා තිබෙන්නේ ආදුර පනාත්මක අවසන් පන්දු වාරය තුළ එවරත් පෙර පරිදිමයි රුවන් කුමාරගේ මීළඟ පන්දු සූදානම් පන්දුවක් යොමු කිරීම සඳහා එවරත් පෙර පරිදිමයි දුර්වල පන්දුවක්. මා කල්පනා කළේ මෙවැනි දක්ෂ පිටිකරුවෙකු විදිහේ මෙවැනි දුර්වල පන්දු යොමු කරන්නේ මන්ද කියන කාරණය ක්‍රීඩා ලෝලී හිතවතුනි. පන්දු තුනක් තුළ ලකුණු 31යි. දැන් ලකුණු සංඛ්‍යාව ලකුණු 18ක් උදුරා ගත්තා මේ පන්දු වාරය තුළ. තීරණාත්මක පන්දු වාරයක් තුළ මෙවැනි දුර්වල පන්දු යොමු කිරීම අතිශයින්ම අභාග්‍ය කරුණක් ලෙසින් මා කල්පනා කළේ. ඇඹිලිපිටිය යූත් කණ්ඩායම දෙසින් දැන් තවත් තත්පර 40ක කාලයක් ඉතිරිව තිබෙන අවසන් පන්දුව ක්‍රියාත්මක කිරීම සඳහා එසේ නොවන්නට ඔබට අතිරේක ක්‍රීඩකයෙකු කැඳවීමට සිදු වනවා යාර 30 සීමාව තුළට. එයයි මේ තරග මාලාව තුළ නීතිය බවට පත්ව තිබෙන්නේ. ක්‍රීඩාලෝලී හිතවතුනි. එවර පහර එල්ල කරනවා. දර්ශනීය ලකුණු හයක් ප්‍රිය හිතවතුනි. කව.